දැන් තමයි ඇත්තටම අපි පව් කන්න පින් කරලා තියෙන්නේ. මේවට ඇත්තටම නම දාන්න තියෙන්නේ පව් කියලා නෙමෙයි. පින් කියලා. එච්චර ගති මේක. Hi foodies. ඔන්න අද රෑ අපි එළියට බැස්සා. පාරේ ඉඳන් කෑම වේලක් අරගන්න. අද රෑ කෙලින්ම ස්ට්‍රීට් ෆුඩ් ඩිනර් එක්ස්පීරියන්ස් එකක් ගන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඒකට අපි ආවේ ෆුඩ් ට්‍රක් එකක් හොයාගෙන. මේ ෆුඩ් ට්‍රක් එකේ නම තමයි Mad Munch. මේ ට්‍රක් එක නවත්තලා තියෙන්නේ කොටහේනේ. කොටහේනේ ක්‍රිස්ටි පෙරේරා මාවතේ. ඔන්න ඉතින් අපි කොටහේනේ ක්‍රිස්ටි පෙරේරා මාවතට හොයාගෙන ආවා මේ ෆුඩ් ට්‍රක් එක. මේකේ තියෙන කෑම මොනවද කියලා බලන්න. මේකේ තියෙන්නේ කෙලින්ම North Indian කෑම. ඉතින් මෙන්න මෙතන මෙනු එක දාලා තියෙනවා. මේ මෙනු එකේ තියෙනවා මොනවද මෙතන තියෙන කෑම කියලා. ඇත්තම කතාව කිව්වොත් මෙතන තියෙන කෑම අපි try කරලා නෑ මීට කලින්. අපි මුල්ම වතාවට තමයි මේකේ නම් ඇහුවේ. මේ රූප දැක්කෙත් අද පළවෙනි වතාවට. ඉතින් ඒකින්ද අපේ YouTube channel එකෙන් මෙච්චර කාලයකට ඔයාලත් මං හිතන්නේ මේ කෑම ටික දැකලා නෑ. වෙන තැන් වලින් දැකලා ඇති. අපේ YouTube channel එකෙන් දැකලා නෑ. ඔන්න එහෙනම් අද ඔයාලටයි අපිටයි දෙකොල්ලොන්ටම අලුත් අත්දැකීමක්. එහෙනම් ඉතින් අපි රෙඩි වෙමු. ඔයාලටත් මේ කෑම ටික පෙන්නලා අපිත් ජීවිතේ පළවෙනි වතාවට මේ කෑම ටික රස බලන්න. නොදන්න කෑම ටිකේ නම් ටික පහු කරගෙන ට්‍රක් එකේ පිටිපස්ස පැත්තට ආවට පස්සේ මෙතන තියෙනවා දන්න කියන නම. පානි පූරි. ඉතින් ඒකින්ද අපි හිතුවා නොදන්නේවට යන්න කලින් දන්න එකෙන් පටන් ගන්න. එහෙමනේ සාමාන්‍යයෙන්. නොදන්නේවට යන්න ඕන දන්න එකේ ඉඳගෙන. ඒක නිසා මුලින්ම පානි පූරි කාලා පටන් ගමු. මොකද මම දන්නවා යෂිත් පානි පූරි කන්න පට්ට මාසයි. ඒකින්ද මම හිතනවා මේකේ ආරම්භයේ විතර පානි පූරි තමයි ගැලපෙනම කෑම. මේකේ මේ පෝෂන් එකට පූරි 5ක් හම්බ වෙනවා. මේකේ මේ දාන මේ ග්‍රේවි එක නැත්තම් මේ සෝස් එක නැත්තම් මේ වතුර එක වගේ එක ඒක වෙනමම හම්බ වෙනවා. එතකොට මේ මෙල්ට් වෙනවා අඩුයි. මේක ඇතුළට ඔක්කොම ෆිලින්ග්ස් ටික දාලා තියෙන්නේ. එන්න ඕනේවා ටික. ඊට පස්සේ අපි කන එකට මෙහෙම වක් කරලා යලා ටක්කලරන් ඉන්දියාවෙන් කෑවට පස්සේ ලංකාවට ඇවිල්ලා පළවෙනි පාරට try කරේ ආයි නිකන් අර ඉන්දියාවේ ගියා වගේ feeling එකක් ආවා. ඔයා කොචි මේ වතුර එක දාලා තියෙන්නේ පූරේ එක ඇතුළට නෙමෙයි. කෙලින්ම මේ කාඩ්බෝඩ් ප්ලේට් එක ඇතුළට. ඔව් පොඩ හැලුණා. පොඩ්ඩක් නෙමෙයි. භාගයට භාගෙ හැයිලා තියෙන්නේ. ඒක බලන්නකෝ. දැන් මට දාන දෙයක් නැහැ මේක ඇතුළට ආයේ. බේරනවා හැමදැනින්ම. මෙතන මෙහෙම පුඩු එහෙම දාලා තියෙනවා. ඉතින් කීප දෙනෙක් ආවොත් මෙතන වාඩිලාම ගන්න පුළුවන්.
අරගෙන ඒවා try කරන්න හදන්නේ. ඉතින් මේ ටික බැලු බැලමට පේන්නේ නිකන් මිනි බර්ගර්ස් වගේ. නිකන් දැක්ක ගමන් හිතෙන්නේ. හැබැයි ඊට වඩා වෙනස්. නමුත් වෙනස්. මේ තුන මේ වගේ මේක නම් පොඩ්ඩක් වෙනස් එකක්. දිග ඇරපු බර්ගර් එකක්. ඔව් නිකන් දිග ඇරපු බර්ගර් එකක් වගේ. නිකන් කේක් කෑල්ලකුත් වගේ නේ. දැක්කම හරි කොහොම හරි මේවයි නම් ටික කියන්නම්. මේකේ නම වඩා පාව්. ඊළඟට තියෙනවා crispy chicken pav, samosa pav, masala pav. ඉතින් මේ ටික බැලු බැලමට මිනි බර්ගර්ස් වගේ පෙවුනට මේවා වෙනස්. ඉතින් මේ pav කියන්නේ ඇත්තටම මේ තියෙන බන් එකට. ඊට පස්සේ මේ බන් එක වැඩිපුර කිරි යොදාගෙන තමයි හදන්නේ. ඉතින් ඒක තමයි මේ කෑම එකේ තියෙන විශේෂත්වය. ඒත් එක්කම මේකෙන් දැන් samosa pav එක chicken, මේ samosa එක chicken, ඊට පස්සේ මේ crispy chicken එක ඒක කොහොමද chicken, මේක වඩා පාව එක මේක vegetarian item එකක්. අල තමයි මේ වඩේ එකේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙන්නේ ඔක්කොම අල ලුණු use කරලා තමයි මේකේ filling එක තියෙන්නේ. උඩින් දාලා තියෙනවා අපි ගන්නේ bites නැත්නම් ඒකට මොනවද කියන්නේ? මුරුක්කු වලින් තමයි උඩින් දාලා තියෙන්නේ. මම හිතන්නේ ඉතින් මේ බන් එක softness එකත් එක්ක මේක කද්දි නිකන් crispy crunchy soft ඔය ඔක්කොම එකතු වෙලා තමයි තියෙන්නේ. කාලා තමයි ඒක කියන්න ඕනේ. ඒත් එක්කම මේ බන්ස් තුන අපිට try කරන්න chutneys වර්ග දෙකකුත් තියෙනවා. sauce එහෙම නැත්නම් chutney වර්ග දෙකක් මෙන්න මේ විදිහට. ඉතින් නම හැදෙන්නේ කෙලින්ම මේක ඇතුලේ තියෙන filling එකත් එක්ක. samosa, crispy chicken, වඩා. ඒක නම් මිරිස් කරලකුත් තියෙනවා නේ. මුලින්ම try කරන්න හදන්නේ වඩා පාව එක. මට හිතා ගන්න බෑ කොහොමද කන්නේ කියලා. filling එක එච්චර ලොකුයි. alright. Indian flavors තමයි. Spices වල flavors. ගති මිරිස් කල්ලා කෑම නැත්තම් නිකන් නමන හරිනවා වගේ නේ. Crispy chicken. හොඳට crispy විදිහට තියෙනවා. ඒත් එක්කම හොඳ crispy chicken ප්‍රමාණයක් මේකේ filling එකට use කරලා තියෙනවා. කද්දි හැරෙන තරමට chicken. සමෝසා වෙනම නිකන් කාලා තිබ්බට මෙහෙම මිල්ක් බ්‍රෙඩ් එකක් ඇතුලේ දාලා කාලා නැහැ. බන් එකේ softness එකත් එක්ක සමෝසා එකේ chicken filling එක ඊට පස්සේ crispy ගතිය මාර ගතිය. ඊළඟට මෙන්න වෙනස්ම විදිහට තියෙන බන් එක. ඔබ ඒක හොයගන්නේ කොහොමද? ඒක නම් අර මං කිව්ව විදිහටම හිතපු විදිහටම තියෙනවා. මුරුක්කු හැපෙද්දි බන් එක අමුතු ගතියක් තියෙනවානේ. ඊට පස්සේ බන් ගන්න ඕනේ මුරුක්කු එක්ක. ඒක පොර ස්පයිසි. ඇත්තටම මේ මට අර try කරපු තුනටම වඩා මේකට හිත ගියා. මොකද මේකේ අර filling එකක් තියෙන මේ මුරුක්කු වල යට අල වලින් වගේ හදපු filling එකක් තියෙනවා. ඒක ස්පයිසි සහ මාරහ ෆ්ලේවර් එකක් තියෙනවා. කුචි දැන් මම පව් නැද්ද? ඔයා පව් තනියෙන් කන්නේ? ඈ පව් තනියෙන් කනකොට ඔයාට හිතෙන්නේ නැද්ද මම පව් කියලා? මෙයා පව්. මහත් පව් මෙයාත් පව්. මේක තනිකර ඉන්දියන් ගතියයි නේ. ඒ ඇත්තටම මට ඉන්දියාව මතක් වුණා. ඉන්දියාව මතක් වෙනවනේ. අනේ ඇත්තටම මේකේ රස එද්දිම කෙලිම ඉන්දියාව මතක් වෙන්නේ.
ජම්බෝ බුචි. පිස්සු හැදිලා වගේනේ. ඔක්කොම ටික මාරම රහයි. ඔයාර කලින් කාගෙන ගිහපු විදියට ඔක්කොම කාල ඉවර කරා නම් ඇත්තටම මම පව් කුචි. හොඳ වෙලාවට මට මේ පව් කන්න හම්බුණා. නැත්නම් ඉතින් මම පව්නේ. වෙලාව. පින තිබ්බා. පින තිබ්බනේ. පව් කන්න. පින තිබ්බා. ඊළඟට තියෙනවා Pav Bhaji, egg burji. ඉතින් මේකත් මේකේට හම්බ වෙන්නේ මෙන්න මේක වෙජිටේරියන් මේ ග්‍රේවි එක අල ලුණු එතකොට බීන්ස් ඔය ඔක්කොම දාලා බටර් තමයි විශේෂයෙන්ම මේකට එකතු කරනවා කිව්වේ ඒ ඔක්කොම දාලා තමයි මේ ග්‍රේවි එක හදන්නේ. ඉතින් ඒ ග්‍රේවි එකත් එක්ක කන්න අපිට පාව් නැත්නම් අර මිල්ක් බ්‍රෙඩ් දෙකක් හම්බ වෙනවා. මේකේ නම කියන්න ආයසරයක්? Pav Bhaji. රයිට්. ඊළඟ එක egg burji නේ. ඔව් egg burji egg burji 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 buchi egg burji egg burji කොහමද මේකට තියෙන්නේ egg salad එකක්. ඒ කියන්නේ egg එකට ඒකේ දාලා තියෙනවා green peas පේනවා chili පේනවා අල පේනවා ලුණු පේනවා ඒ ඔක්කොමම දාලා හොඳ portion එකක් තියෙනවා මේ salad එකේ. ඒකත් එක්ක අපිට අර milk buns දෙකක් හම්බ වෙනවා ඒ portion එකට. ඔන්න ඔහොම තමයි අපේ ඊළඟ කෑම දෙක. egg bhaji pav නෑ pav bhaji Pav Bhaji egg burji. ඒක නිකන් ඔයා නිකන් සැකින් වගේ කියන්නේ. මේක කියන්නේ එතකොට ඒකත් නෙමෙයි මේකත් නෙමෙයි වගේ නිකන් Pav Bhaji egg burji. අනේ ඇක්සන්ට් එකෙන් කියන්න ඕනේ. නිකන් දැනෙන්නේ නැති වෙන්න කියන්නේ. නැති වෙන්න. මොකක්ද කියන්නේ කියලා හරියට තේරෙන්නේ නැති වෙන්න. මොකද අපි නම මේව කරගන්න පුළුවන් ඔයගොල්ලෝ මෙනු එකේ දකින්න නැතිනේ. ඉන්න ඔන්න ඔය තමයි කෑම දෙක. අපි වුණා මේක try කරන්න හදන්නේ Pav Bhaji එක. මේක අපිට කියලා දුන්නා මෙන්න මේ විදිහට කන්න කියලා. මේක හොඳට මික්ස් කරලා ග්‍රේවි එක මෙහෙම ඊට පස්සේ ඒක මෙන්න මේ වගේ බ්‍රෙඩ් එකට ගාගෙන කන්න තමයි තියෙන්නේ. මාර්මගතින් අතර මෙතන හැම වල නිකන් අර පිස්සු හැදෙනවා වගේ ආක්කනවා. චලටම ඉන්ටරෙස්ටිං සහ රසයි. ඊළඟට කන්න හදන්නේ egg burji. ඒකත් මෙහෙම අපි කඩලා කෙලින්ම ගාගෙන කන්න තියෙන්නේ. බිත්තර සලාඩ් එකේ. අතර මේ හොඳ එක් පෝෂන් එකක් තියෙනවා හොඳ සලාඩ් එකක් මේ ගොඩක් තියෙනවා මේ පෝෂන් එකේ. මාර්ගද ඒ එක් එක නම් කුජි ඇත්තටම මේ දැක්කම හරි ආසිතනවනේ. ඔව්. කලර් එක එහෙම උනත්. ඒ වගේම තමයි රහත්. මේක නම් ගෑවුණු තැන කන්න පුළුවන්. ඇත්තටම මේ පාව් කියන જાතිය පාව්නේ. පාව් කියන જાතිය දැන් අපි පළවෙනිතාවන්නේ කෑවේ. දැන් හිතනවා ඇයි මෙච්චර කල් මේ පාව් කියන જાතිය නොකා හිටියේ කියලා. ඔව්. නේ? දැන් තමයි ඇත්තටම අපි පාව් කන්න පින් කරලා තියෙන්නේ. මේවට ඇත්තටම නම දාන්න තියෙන්නේ පාව් කියලා නෙමෙයි. පින් කියලා. එච්චර ගති මේක. ඊළඟට තියෙන්නේ මෙතන තියෙන ස්පෙෂල්ම මේන්ම ඩිෂ් එක. ඒක තමයි chicken key paratha. මෙන්න මේ විදිහට තමයි ඒක එන්නේ. මේ කෙලින්ම කෙහෙල් කොලයකින් ඔතලා තියෙන. හින්දා ඇතුළ කොයි වගේද කියලා තාම අපි දන්නෙත් නැහැ. ඕගොල්ලෝ දන්නෙත් නැහැ. ඊට පස්සේ මෙන්න මේක මෙහෙම ලණුවකින් මෙහෙම ගැට ගහලා තිබ්බේ. ඊට පස්සේ ඒක කපලා තමයි අපිට මෙහෙම දුන්නේ. මම හිතන්නේ මේ කෙහෙල් කොලේ තියලත් ඒක රත් කරලා තියෙනවා මේ. ඊට පස්සේ දැන් ආසාවෙන් මේක දිගාරිනවා. බෝධිගරිදි සුවඳයි. අර හිතන්නකෝ කෙහෙල් කොලේ බත් එකක් එහෙම නැත්නම් අර ලැම්ප් රයිස් එකක් එහෙම තියෙද්දි
දන්නවනේ සුවඳ එන විදිහ ඒ වගේම දැන් මේ සුවඳ එන්නේ. ඔන්න කොහොමයි ඒක තියෙන්නේ. දැන් කියන්නේ ඒකේ මොනවද තියෙන්නේ කියලා. මේක ඇත්තටම තියෙන්නේ පරාටයි ඉතින්. පරාටයි චිකන් උයි මේ දැන් මේක මේ ලේයර්ස් තියෙන්නේ. හරිද? දැන් මේක මේ පරාට එකක් මේ උඩින් තියෙනවා ඊට පස්සේ ඒක යට මෙහෙම චිකන් පීසස් ඔක්කොම දාලා තියෙනවා ලූණු මිරිස් ඒ ඔක්කොම මේගොල්ලන්ගේ ස්පෙෂල් ග්‍රේවි එකත් එක්ක ඒ වගේ පරාට මං හිතන්නේ මෙතන ලේයර්ස් 3කට තියෙනවා නේ. ලේයර්ස් 3ක් තියෙනවා චිකන් පිරීලා. අර චිකන් කෑලි තියෙන්නේ. ඔව් මේ තියෙන්නේ. චිකන් කෑලි. දුන් දාගෙන. ඉතින් චිකන් ඔක්කොම අල්ලන්න බෑ උණුයි. ඒක වෙනම සිස්ටම් එකකට හදාන්නේ නේ. වෙනම සිස්ටම් එකක් තියෙන්නේ කෙලින්ම. අර කලින් කාපු කෑම ටික දැක්කහම පේන්නේ නිකන් පොඩ්ඩක් වගේ. දැන් අපිටත් හිතුනේ එහෙම. මේක කාලා බඩ පිරෙයිද කියලාත් හිතුණා පොඩ්ඩක්. හැබැයි කාලිවර වෙද්දී දැන් බඩ මෙතනටම පිරලා තියෙන්නේ. හිතා ගන්න බැරි විදිහට බඩ පිරලා. එච්චර බඩ පිරලා තිබ්බත් මේක දැක්කට පස්සේ නොකා ඉන්න බෑ දැන් මේක. මේකේ සුවඳ එනකොට කොහොමද මේක අතාරින්නේ? ඒ රස්නේ. ඔව්. හොඳ උණුවට තියෙනවා. ඒක කුචි සාමාන්‍ය පරාටයකට නිකන් හොදි දාන් ගන්න රහ නෙමෙයි තියෙන්නේ. ඒකේ රහ ඇත්තටම මේ විස්තර කරන්න තේරෙන්නේ නැහැ. මොකද හේතුව මේකේ රහ මේක. මේකේ රහට ආදේශකයක් නැහැ. මේක අර රහ වගේ කියලා කියන්න පුළුවන් සමාන කරන්න පුළුවන් දෙයක් නැහැ. මේක මේ රහ වගේ. මේක මේ රහ. අපි සාමාන්‍යර පරාට දෙකක් කපලා හොදි දාගෙන කනවනේ. ඒ මේක නෙමෙයි. මේ ඒක නෙමෙයි. මේ මේක නෙමෙයි. මේ ඒක නෙමෙයි. කොච්චර බඩ පිරලා තිබ්බත් මේක කන්න පුළුවන්. මාරම රහයි මේක නම් මං හිතන්නේ ඒක නිසා තමයි මේක මෙතන ස්පෙෂල්ම කෑම එක වෙන්නේ නේ. ඉතින් දැනට මේගොල්ලන්ගේ මෙනු එකේ තියෙන හැම කෑම එකක්ම වගේ අපි try කරා. ඉතින් ඉස්සරහට මෙනු එක අප්ඩේට් වෙනවා කියලාත් කිව්වා. ඒත් එක්ක මේගොල්ලන්ගේ මේ බොන ජාති අතරින් තිබ්බේ මසාලා චායි. ඉතින් අපි හිතුවා මසාලා චායි එකකුත් කාපු වයින් පස්සේ බොන්න. ඉතින් මසාලා චායි කිව්වහමත් අපිට ඉන්දියාව තමයි මතක් වෙන්නේ. මොකද ඉන්දියාවේ බොන තේක මසාලා චායි. දැන් ඒ සුවඳ ඒ රස මතක් වෙනවා. දැනුත් ඒ සුවඳ එනවා. ඉන්දියාවේ මසාලා චායි කියන්නේ දෙකක් නෙවෙයි නේ. එකක් නෙවෙයි තනිකර එකක්. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ වීඩියෝ එක අද උනේ. ඉතින් අපේ ස්ට්‍රීට් ෆුඩ් ඩිනර් එක අපි එක්ස්පීරියන්ස් කරේ මේ විදිහට. ඉතින් නිකමට හරි ඔයාට මේ වීඩියෝස් බලන ඔයාට එහෙම නැත්නම් ඔයගලගේ යාළුවෝ සෙට් එකට පවුලේ අයට හිතුනොත් එක පාට හවස් වෙලා රෑ වෙලා එළියට ගිහිල්ලා කෑවොත් හොඳයි, ස්ට්‍රීට් ෆුඩ් try කරොත් හොඳයි, ඉන්දියන් කෑම try කරොත් හොඳයි කියලා ඔන්න මෑඩ් මන්ච් තියෙනවා කොටහේනේ. දුවල කොටහේනට එන්න ෆුඩීස් වෙල්කම් කියලා ගහලා තියෙනවා. ඒ කියන්නේ අපේ හායි ෆුඩීස් ලට කෙලින්ම මේගොල්ලන් වෙල්කම් කරනවා. ඉතින් ඇවිල්ලා රස කෑම කාලා මසාලා චායි බොන්න පුළුවන්. බදාදා ඉඳන් ඉරිදා වෙනකන් හවස 5 ඉඳන් රෑ 10 විතර වෙනකන් මේගොල්ලන් ඕපන්. ඉතින් ඒ ඕන වෙලාවක ඇවිල්ලා කෑම බීම try කරන්න පුළුවන්. රයිට්. ඕක බොන්න එහෙනම්. ඔව් නිවෙනවා. බීලා රස කියන්න ඕකෙත්. නිවිලා නෑ. කොට පිච්චුණා. සුවඳ වගේම තමයි. නියමටම තියෙනවා. ඉතින් එහෙනම් අපි මේ මසාලා චාය එක බීලා, කුචිත් මසාලා චාය එකක් බීලා අද අපි ගෙදර යන්න හදන්නේ. ඉතින් thank you so much අපේ වීඩියෝ එක බැලුවට. ඒත් එක්කම අපි බලාපොරොත්තු වෙනවා තව රස කෑම බීම ගොඩාරියක් තියෙන වීඩියෝස් අරන් ඊළඟ සතියේ ඉස්සරහ සතිවලත් ඔයගොල්ලෝ ඉක්මනට හම්බ වෙන්න එන්න. ඒ වීඩියෝස් බලන්න ඕන නම් අපිව subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් ඉතින් අද අපි ගිහිල්ලා එන්න හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල් එකේ ඉමු. හායි. දැන් ගන්න. ඔයත් යන්න මහත්තයෝ. තව එනවද? ඔයත් යන්න මහත්තයෝ. තව ගෙවල් වල ඉන්න කට්ටිය ඉන්නවා නම් 3 wheel අරන් එන්න පාරේ යන්න. ගෙවල් වල 3 wheel තියෙනවා නම් අරන් එන්න මේ පාරේ එහෙට මෙහෙට යන්න. අපි හරි ආසයි පිටිපස්සෙන් 3 wheel බයික් යනවට. වාහනත් යන්න, ලොරි යන්න, පුළුවන් නම් ට්‍රේන් උත් යන්න. මරුනේ මසාලා චාය එක. මොකද මේකට දාලා තියෙන්නේ? දාලා තියෙන්නේ? ඔව්. මසාලා. කරද මුංගු කරාබු නැටි සාදික්කා වසාවාසි ඉඟුරු පීලි කොත්තමල්ලි ඔය ඔක්කොම නාගවල්ලි මොකද කියන්නේ? මරුවා මේක. මේ ට්‍රක් එක ගාලා නවත්තන්න බැරිද නේ කළුබෝවිල පැත්තේ?